ළඟින් පාද තබනවා. කිකිරි පැලෙන කිකිරි ගාවයි. ගමන බිමන නාරි ලතාවයි. කිකිරි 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 කතාවයි. ඕ කිකිරි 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 කතාවයි. ආ. ඕ ඇගේ ඌ වාගේ යගේ. වගේ. වගේ ඇගේ. ඇගේ නතර වුණා. ඇත්ති නතර වුණා ඇගේ. ඇඟෙන් නතර වුණා ඇතිද? එන්නේ නෑ දැන් පොඩ බබල් කරලා දාපන්. ඒකටත් බැනුම් ඇහුවේ මං. ඌ කිව්වා මං ඇහුවා. වාව්. ඔයාට පොඩි හැකියාවක් තියෙනවා. ෆිල්ටර් ගහන්න ඕන මම මෙහෙම. මා තනි කර දමන කොට. ෆිල්ටර් මේක ගහන්න බං. මල්ල මං දන්න දෙයක් නෑ පනවල වගේ. දැන් මොකක්ද ඉතින්? සබ් නෑ. ඈ? මොකක්ද ගහන්න ඕන? බෑ. ආ මගේ මට දැන් මං දෙයක් කියන්න තියෙනවා. ඔව් මගේ මට දැන් දෙයක් කියන්න. මං දැන් කවියක් කියන්න හදන්නේ. කියන්න කවියක් ඔයා කියන්න. ඇයි? හ්ම්? වතුර රසයි. වතුර රසයි. මං අද විතරයි දැක්කේ ඔයා එහෙම. පිට වී නැවත එන තුරු අපට මුනි ගුණ පිහිට වේවා. කරන්නට යන සියලු කටයුතු සිතන අයුරින් සඵල වේවා. සාදු. යා. එයින් මතු කරද උවදුරු සාදු. අපේ දිවියෙන් වෙන් නොවේවා. සාදු කියනවා. බුදුන් සඟ රුවන් බලයෙන් ඇතුළට කිව්වා මදි. සදා කල් සෙත් දී රකීවා. සාදු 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 සාදු. ආ සාදු නේ කියන්නේ. සාදු. ඌ පොඩි කාලා. සාදු. සාදු. ඔක්කොම මාරු වෙනවා බං. පොඩි ගහන්න ඕන එකට වදිනවා. සාදු. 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 මෙහෙමයි. දිලෙන බෝදල්ලකි ගලන දිය ඇල්ලකි එතන සුදු වැල්ලකි ඔයා අමතක නොවෙන කෙල්ලෙකි. ආ ඒක ගහනවා අපුඩේ. ඕනේ නෑ නේ. සාදු කියන්නේ. නෑ සාදු කියලා බෑ. බණෙන් දුන්නේ නෑ. නෑ ඒක නෑ ලව් සීන් එකක් අප්පුඩියක්. ඒ අපි අප්පුඩියක්. ගහන්න ගහන්න. එයා හදලා තියෙන අප්පුඩියක්. ඉතින් ඒකයි උඹලා ගහන ගහන. ඌ ඒක බලාපොරොත්තු වුණා ඈ. ඔව් නේද? අප්පොඩිය බල අප්පොඩිය බලාපොරොත්තු වුණා. ඌට සතුටු වෙයි. ඔව් නැත්තම්. ඌ අර බං ඌගේ සතුට බං. ඔව්. ආ එකක් කියන්නකෝ. ඒක බලන්න. අපි සතුටු කරන්න. දැන් කැරකෙනවා වගේ නේ. මේ ඉන්නේ මේ දෙන්න අහන් ඉන්න දෙන්න. ඔව් ප්‍රේක්ෂකයෝ. ආ ප්‍රේක්ෂකයෝ. ඒ උඹ මං කැමරාස්මන්. කැමරාස්. තුයි කාලේ. අක්කොච්චි මං අජනි මං අහසිමේ. මං බැලුවා යකා වැහුණා. ඒක තමයි. මං බැලුවා කියන්න. මේ කර වෙන කරවිය. මට වෙලා තියෙනවනේ කියන්නකොට. ඒ නෑ මං බය වෙන්න. බය වුණා. බය වුණා. ඔය එන අවදා. එන අවදානම්. ඈ කුණ කෙරලා දුවනවා චූ කන්න කියලා මේ බීච් වල දුවනවා. චූ කරන්න ඕන කියලා. ඔව් වැදිනවා වැදිනවා. ආ? කාටද? අපි ගංජා වදින වගේ විදියට වදිනවා දැකලා නෑ. අපි ගංජා කාලා නෑනේ. නෑ නේ. ඒ වගේ. මාරුනේ. මැරෙනවා. තවත් තියෙනවා මේ පෑන් එකට. ඈ? සාත්තුර අයියේ. ඉස්සරහට වෙන දෙයක් කියන්නකෝ දැන්. මට කියන්න රුවන් බෝඩිමට අද යනවද නැද්ද කියලා ඉතින්. මූ ඒ ආද්ද නුතාන්නේ කියන මූ ගෙදර බලු. මූ තාම කරලා. මං හිතුවේ මෙච්චරලා මූ දැන් වෙන ආතල් එක ඇත්ත කියලා. මූ මූ ඉන්නේ මේ මූත් එක්ක බෑ මං අප්පෝ. මූ මූ අතාරින්නේ නෑ. මූ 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 අතාරින්නේ නෑ. මූ කියන්නේ උඹට. මං කියන්නේ දැන් සාත්තරෙන් කියන්නේ රුවන් අද යන්නේ නෑ මචං තව ටිකකින් නිදා ගන්නවා. උඹනවා. බත් කාලා නිදා ගන්නවා. නෑ බත් කාලා පීඩියක් ගහලා පහින් හරි යන්න ඉතින් දැන්. සෝ කියලා එතන ඉන්නවා. ඈ ගහින්න ඉස්සර ගෙවල් ගාවට ගිහිල්ලා කතා කරනවා. බීඩියක් නැද්ද කියලා අහනවා..